Pásale, cante por acá, cante por acá. Danda, dando telia. ¿Verdad ahí? No, venga, ni ojalá darle, cómete de perro. විස්තර කියන්නේ දඩු දෙලිය මොකේද ආවේ මේ ගාවේ අපේ දෝරු පන්නේ මේ තමයි ගහව මේ ආටි මිලි කට්ට ඔව් කටේ වැදිලා තියෙන්නේ කටේ වැදිලා තියෙන්නේ එන්න කට කිඹුල වගේ නේ තනි කිඹුල කිඹුලගේ මල්ලි කිඹුලගේ මල්ලි කිලෝ කීයක් විතර ඇතිද අයියේ මේකේ තියෙනවා කිලෝ 5ක් 6ක් විතර තියෙනවා කිලෝ 5ක් 6ක් විතර තියෙනවා නේ මොනවාරි කියන්නේ ඉතින් මේ අපේ බ්‍රේක්ස් එක ගන්න. දැන් අපි මේ යනවා දැන් රයිට් ලෝඩින් එක දිගේ යනවා. රයිට් පාල්වත් තිබ්බත් අපි ඔයාලට විස්තර දෙන්න. මේ ඇවිල්ලා වීඩියෝ කරන්න. හරි එළගිරි අයියේ ජය වේවා. මලගල ලෝණ ගාවත් අර. කටපොඩ්ඩ අයල්ල වෙන්නන්නේ මෙයා කෙලින් කරන්න මේ අතර ඔය බලපල්ල යොත තියත් අන්න කට කිඹුලගේ කට හරි හරි ගෝලිය දාගන්න බුලාජි ලොකු අයියා මස්තර අර බරුව ගැන අයියා මුලගේ වගේ කට අතට